ඇත්තටම කිව්වොත් සයිවර් කඩේ කියලා එකක් නැහැ. සයිවර් කඩේ කියලා එකක් නැහැ. සයිවර් කියන්නේ බිඳුව. සයිවර් කියන්නේ බිඳුව. එතකොට බිඳු කඩේ කියලා එකක් නැහැ. අයිබෝන් අද මේ පුංචි පාඩමක් මේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කෑම කඩේකට ගිහිල්ලා කෑමක් මිලදී ගන්න පුළුවන් ආකාරයේ දෙබස් ටිකක් තමයි අද අපි ඉගෙන ගන්න හදන්නේ. මම හිතනවා අනිවාර්යයෙන්ම මේ දෙබස් ටික දැනගෙන තියාගෙන ඉන්න එක වටිනවා. මොකද අපි සංචාරය කරනවා, අපි කඩවල් වලට යනවා. හදිස්සියේවත් දෙමළ කඩේකට ගියොත් එහෙම දෙමළෙන් කතා කරලා කෑම ටිකක් ඉල්ල ගන්න පුළුවන් මේ ටික දැනගෙන හිටියොත්. ඒ නිසා අද පාඩමත් එක්ක එකතු වෙන්න දෙමළ කඩේකට ගිහිල්ලා කොහොමද අපි කෑම ටිකක් මිලදී ගන්නේ, කොයි විදිහටද අපි ඒ අවස්ථාව මැනේජ් කරගන්නේ කියලා මම අද පාඩමෙන් කියලා දෙන්නම්. පළවෙනියෙන්ම කියන්න ඕන මේ දෙමළ කඩේ කිව්වට සාමාන්‍යයෙන් අපේ පැත්තේ ලෝකෙට කියනවා සයිවර් කඩේ කියලා. සයිවර් කඩේ. ඇත්තටම කිව්වොත් සයිවර් කඩේ කියලා එකක් නැහැ. සයිවර් කඩේ කියලා එකක් නැහැ. සයිවර් කියන්නේ බිඳුව. සයිවර් කියන්නේ බිඳුව. එතකොට බිඳු කඩේ කියලා එකක් නැහැ. ඕකේ නියම වචනේ තමයි සයිව. සයිව. සයිව කඩේ. සයිව කියලා කියන්නේ එළවලු. වෙජිටේරියන්. සයිව. ඉතින් සයිව කඩේකට ගියොත් එහෙම ඒ කඩේදී මස් මාළු බිත්තර අනම්මනම් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඒක තමයි සැබෑව. සයිව කඩයක් කියන්නේ එළවලු කඩයක්, වෙජිටේරියන් කඩයක්. නමුත් ඉතින් අපේ පැතිවල තියෙන සයිවර් කඩවලට ගියොත් නම් ඉතින් මස් මාළු, චිකන්, ඌරු මස්, හරක් මස්, එළු මස් ඕන එකක් ගන්න පුළුවන්. ඒ සයිවර් කඩ. සයිව කියන්නේ එළවලු පමණයි. ඒක ඔබේ අමතර දැනුමට. එහෙනම් දැන් මං කඩේකට ගියා. දැන් මං කොහොමද කෑම ටිකක් ගන්න කියලා පොඩ්ඩක් අපි සාකච්ඡා කරමු. මම නම් කඩේකට ගියොත් මම මුලින්ම මුදලාලිගෙන් අහන්නේ කන්න මොනවද තියෙන්නේ? කන්න මොනවද තියෙන්නේ? சாப்பிட என்ன இருக்கு? சாப்பிட என்ன இருக்கு? சாப்பிட என்ன இருக்கு? එතකොට මුදලාලි උත්තරයක් දෙයි. සෝරු, ඉඩියප්පම්, තෝස, වඩ, ඉඩ්ලි. සාමාන්‍ය කෑම ජාති පිළිබඳ අපිට අවබෝධයක් තියෙනවනේ. හරි. උදේට, දවල්ට, රැට කියලා විශේෂයෙන් අහන්න ඕන නම් මම ඒකත් කියලා දෙන්නම්. උදේ කෑම මොනවද තියෙන්නේ? මොනවද තියෙන්නේ කියලා අපි අහන්නේ එන්න ඉருக்கு. එන්න ඉருக்கு. එන්න ඉருக்கு. උදේ කෑම මොනවද තියෙන්නේ? කාலை சாப்பாடு என்ன இருக்கு? කාலை சாப்பாடு என்ன இருக்கு? දවල් කෑම මොනවද තියෙන්නේ? පහල් சாப்பாடு என்ன இருக்கு? අපිට අවුල් වගේ නේද දැන් යනකොට දැන්. කාලයි පහල් දෙමළ වැඩි වගේ නේද? එහෙනම් එපා. එහෙනම් අපි මෙහෙම අහමු. බ්‍රේක්ෆාස්ට් එන්න ඉருக்கு. සාමාන්‍යයෙන් බ්‍රේක්ෆාස්ට් කියන එක හැමෝම දන්නවා. එහෙම නැත්නම් ලන්ච් එන්න ඉருக்கு. ලන්ච් එන්න ඉருக்கு. ඩිනර් එන්න ඉருக்கு. එහෙම අහගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. එන්න ඉருக்கு කියලා කියන්නේ මොනවද තියෙන්නේ? කෑම කඩේකට නෙවෙයි ඕනම කඩේකට ගිහලා අහන්න පුළුවන්. එන්න ඉருக்கு මොනවද තියෙන්නේ? දැන් අපි ප්‍රශ්නේ අහගත්තානේ. අපිට උත්තරයකුත් ලැබෙයි. එතකොට අපි දැන් කියන්න ඕන මට දෙන්න, මට බත් දෙන්න, මට ඉදියාප දෙන්න, මට තෝසෙ දෙන්න, මට බත් එකක් දෙන්න, මට තෝසෙ දෙකක් දෙන්න, මට ඉදියාප 10ක් දෙන්න. අන්න ඒ වගේ අපිට දැන් කියාගන්න සිද්ධ වෙනවා. දෙන්න කියලා කියනකොට අපි සාමාන්‍යයෙන් මට දෙනවා නම් මම ඉල්ලනවා නම් මං කියන්නේ තාංග කියලා. තේරුණාද? තාංග කියන්නේ මට දෙනවා. දැන් දෙමළ භාෂාවේ දෙන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි කොඩුංග. එතකොට කොඩුංග කියලා කියන්නේ වෙන කෙනෙකුට දෙන්න කියන එක. කොඩුංග මට ඕන නම් මට දෙන්න කියලා කියනවා නම් තාංග. හරි? ඒක අමතක කරන්න එපා. දැන් තාංග කියලා කියනවා නම් ඒ තාංග කියන වචනයට කලින් දාන්න වාට ඕන දෙයි. බත් දෙන්න. සෝරු තාංග. බත් දෙන්න සෝරු තාංග. ඉඩියාප්ප දෙන්න. ඉඩියප්පම් තාංග. ඉඩියප්පම් තාංග. තෝසෙ දෙන්න. තෝස තාංග, වඩේ තාංග, ඉඩ්ලි තාංග, පුට්ටු තාංග, පාන් තාංග කියන්නේ යම් දෙයක් ඉල්ලා ගැනීම තාංග. හරි. දැන් අපිට ගානකුත් දාන්න පුළුවන් දැන්. බත් එකක් දෙන්න. සෝරු ඔණ්ඩු තාංග. බත් දෙකක් දෙන්න. සෝරු රෙන්ඩු තාංග. හරි. එහෙම නැත්නම් තෝසෙ 4ක් දෙන්න. තෝසෙ 5ක් දෙන්න. තෝස අංජ තාංග. එහෙම කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය ඉලක්කමයි
කෑමයි පැටලුණා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. සෝරු අංජ තාංග කියන්නත් පුළුවන්, අංජ සෝරු තාංග කියන්නත් පුළුවන්. ඉඩියප්පම් පත්ත තාංග කියන්නත් පුළුවන්, පත්ත ඉඩියප්පම් තාංග කියන්නත් පුළුවන්. ඔය දෙකම ප්‍රශ්නයක් නැහැ. ඔය ඉලක්කමයි මේකයි මාරුණා කියලා ඒක ලොකු ඉෂුව එකක් නෙවෙයි. කිසිම ඉෂුව එකක් නෙවෙයි. ලොකු එකක් නෙවෙයි. කිසිම ඉෂුව එකක් නෙවෙයි. සමහර අවස්ථාවල මුදලාලි ආපහු ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඔයා කණ්ඩද ඇරයි යන්නද? කණ්ඩද ඇරයි යන්නද? ඔක අහන ක්‍රම කීපයක් තියෙනවා. දෙමළෙන් අහනවා නම් කඩවල අහන්නේ සාප්පිඩවා කොණ්ඩු පෝවා කියලා අහනවා. මොකද්ද? සාප්පිඩවා කොණ්ඩු පෝවා. සාප්පිඩ කියලා ඇහුණ ගමන් ඒ කියන්නේ එයා අහන්නේ මේ කණ්ඩද කියලා. සාප්පිඩවා කොණ්ඩු පෝවා. එතකොට ඔයාට කියන්න සාප්පිඩ. එතකොට එයා දන්න ඔයා ටේබල් එකට තමයි ඉල්ලන්නේ කියලා. එහෙම නැත්නම් ඔයා කියන්නේ කොණ්ඩු පෝහ. සාප්පිඩ කියන්නේ කන්න, කොණ්ඩු පෝහ කියන්නේ අරන් යන්න. අරන් ගිහිල්ලා කණ එක තමයි කරන්නේ. ඉතින් ඒක වෙනයි. හරි. එහෙම නැත්නම් සමහර දැන් අලුත් සිස්ටම් එකක් තියෙනවා. දැන් මම නම් කියන්නේ ඔය සිස්ටම් එකට නෙමෙයි මම නම් යන්නේ. මම නම් ඉංග්‍රීසි වචන දෙකක් තමයි යූස් කරන්නේ ඔකට. එකක් තමයි කන්න ඕන නම් මං කියන්නේ ටේබලුක් කියලා. ටේබලුක්කු. ඒ කියන්නේ මේසෙට. එතකොට මං කියනවා අංජ තෝස ටේබලුක්. තෝසේ පහ මේසෙට. තාංග ඕනේ නැහැ. ඉතින් දන්න ඕනේ එතකොට. හරි. නැත්නම් මං කියනවා අංජ තෝස පාර්සල්. තේරුණාද? අංජ තෝස ටේබලුක් තාංග. තෝසේ පහක් මේසෙට දෙන්න. එහෙම නැත්නම් අංජ තෝස පාර්සල් තාංග. சோறு 2 පාර්සල් තාංග. පත්තු ඉඩියප්පම් පාර්සල් තාංග. තාංග ඕනෙත් නැහැ. පත්තු ඉඩියප්පම් පාර්සල්. නැත්තම් පත්තු ඉඩියප්පම් ටේබලුක්. ටේබලුක් කියන්නේ මේසෙට, පාර්සල් කියන්නේ ඇරයි යන්න. අර සාප්පිඩවා කොණ්ඩු පෝවා වගේ තමයි. හරි ලේසි. මම දැන් වචන කීපයයි කියලා දුන්නේ. ඔය ටික නිකන් දැනගන්න කොතනකදී හරි ඔය ටික ප්‍රයෝජනවත් වෙයි. හරි. දැන් අපි කකා ඉන්නවා. අපි දැන් කෑම කකා ඉන්නවා. දැන් අපිට වතුර එකක් ඕන. දැන් අපි කොහොමද ඉල්ලන්නේ? තන්නි දාංග වතුර දෙන්න. දැක්කද? ටිකක් මේ ටිකක් කියන වචනේ නම් අපි සියලුම ශ්‍රී ලාංකිකයෝ දන්න වචනේ යන්නේ කොන්ජම් කියන එක. සෝරු කොන්ජම් තාංග බත් ටිකක් දෙන්න. නැත්තම් කරි කොන්ජම් තාංග, පරුප්පු කොන්ජම් තාංග, නැත්නම් චිකන් කොන්ජම් තාංග. අපිට ඕන දෙයක් ඉල්ලන්න පුළුවන්. තන්නි කොන්ජම් තාංග, වතුර ටිකක් දෙන්න. කොන්ජම් තාංග. හරි? ටිකක් දෙන්න. කොන්ජම් තාංග. එතකොට කොන්ජම් කියන්නේ ප්‍රමාණයක්නේ. හරි. ඒක මාරු කරලා කියන්න පුළුවන්. කොන්ජ සෝරු තාංග, කොන්ජ තන්නි තාංග, කොන්ජ පරුප්පු තාංග, කොන්ජම්. දැන් මේ කොන්ජම් ජම් කියන්න ඕනේ. කොන්ජ කියනවා නැති. අර අල් මයන්න එක බර කරලා කියන්න ඕනේ. දැන් අපි බොහොම රිලැක්ස් එකේ කතා කරන්නේ. හරි. කරි කොන්ජන් තාංග, කොන්ජන් තාංග. එහෙම කිව්වම ඇති. එතකොට ඒ විදිහට අපිට කන බොන එකත් ෂේප් කරගන්න පුළුවන්. දැන් ඉතින් කෑවනේ දැන් අපි වැඩි වෙලා මේ කඩේ රැඳී ඉන්න අවශ්‍යතාවය නැහැ. අපි දැන් ටක් ගාලා යන්. අපි දැන් අහනවා ගාන කීයද කියලා. එහෙනම් අපි අවසානට ඉල්ලමු බිල් තාංග. මම එක වචනයක් යූස් කරන්නේ ඔයාලට. තාංග කියන එක විතරයි යූස් කරන්නේ. තව මේක අහන්න පුළුවන් ගොඩක් ක්‍රම තියෙනවා. මේ ඔක්කොම අපිට මේක පාඩමකදී කතා කරන්න බෑ. නමුත් මම දැන් ඔයාලට මේ කෑම ටිකක් කවවලා මේ කඩෙන් පරිස්සමට එළියට ගන්න තමයි මගේ මේ උත්සාහය. බිල් තාංග. කියන්නේ මේ බිල් එක දෙන්න. හරි? එතකොට ගාන කීයද කියලා අහන්න ඕනේ නෑනේ. හරි. බැරි වෙලාවත් බිල් නැති සීන් එකක් නම් තියෙන්නේ. ඔයාලට අහන්න පුළුවන් ගාන කීයද? කණක්ක එවලව් කියලා අහනවා. කණක්ක කියන්නේ ගාන. කණක්ක එවලව් ගාන කීයද? එහෙම අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අහන්න පුළුවන් එවලව් කීයද? හරි. ඊට පස්සේ දැන් ගාන කියන එක නම් මට අවංකවම මේ පාඩමේදී මට ගානක් කියන එක සම්බන්ධව පැහැදිලි කරන්න තරම් අවකාශයක් නැහැ. මොකද ගානෙන් ගානට වෙනස් වෙනවානේ. ඒක ඉතින් බැලන්ස් කරගන්න සිද්ධ වෙනවා. මේක හුඟක් වෙලාවට ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. ඕගොල්ලෝ දෙමළ ප්‍රදේශවල සංචාරය කරනවා නම් ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. සමහර හෝටල් වල නම් ඉතින් දෙමළෙන් කතා කරපුවාම ටක් ගාලා කැම ටික ටේබල් එකට එන තැනුත් තියෙනවා. ඒ නිසා මේක දැනගෙන තියාගන්න එක වටි. හරි එහෙනම් අපි මේ තව පාඩමකින් හම්බෙමු. මේ සබ්ජෙක්ට් එකේ සියලුම සංවාද මං හිතන්නේ මං අතින් කවර් වුණා කියලා. මං බොහොම චුට්ටයි කරලා තියෙන්නේ. ඔයාලට දැන් මේ පාඩම තුල මොන හරි දැනගන්න යමක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න බලලයි. මම
හැකි ඉක්මනින් මේකට ප්‍රතිචාරයක් දක්වන්නම්. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහායින් subscribe කියලා බොත්තමක් තියෙනවා. ඒක ගාව bell icon එකකුත් තියෙනවා. බොත්තමත් ඔබලා bell icon එකත් ඔබන්න. එතකොට මම ඉස්සරහට ගේන පාඩම් ඔයගොල්ලන්ට ටට්ටක් ගාලා notify වෙයි ඔයගොල්ලන්ගේ phone එකේ. අවසානට එක ඉල්ලීමක් කරන්න තියෙනවා. මම මේ දැන් අද මේ පාඩම අරගෙන ආපු style එක ඔයගොල්ලන්ට okay නම් මටත් ලේසි ඉස්සරහට මේ විදිහට පාඩම් අරගෙන එන්න. මොකද මමත් දැන් එන්න කාර්යබහුල වෙන නිසා මටත් මේ ගොඩාක් කාලය වැය කරන්න බෑ මේ පාඩම් සංස්කරණය කරන්න. ඉතින් මම මේ විදිහට පාඩමක් අරන් එන එක ඔයගලන්ට කිසිම ගැටලුවක් නැත්තම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. අවුලක්ම නැත්තම් මට මේ විදිහටම පාඩම් ටික අරන් එන්න පුළුවන්. ඒක මටත් පුද්ගලිකව ටිකක් පහසුයි. හරි. එහෙනම් අපි තව පාඩමකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. හොඳට ගන්න. නල්ලා சாப்பிடுங்க. நல்லா சாப்பிடுங்க. හොඳට ගන්න. நான் போயிட்டு வரேன். சரி.